ඔයාලව සාදරයෙන් පිළිගන්නවාදත් මගේ මේ වීඩියෝ එකට. අද අපිට කතා කරන්න තියෙන්නේ database management system වල question set 10 එක. අපි බලමු මොකක්ද කියලා question එක. Question set 10. Graphically Central College was the only active school in the year during the war season. There were only 15 students in the school. Also, there were only 5 teachers and one of them was the principal of the school. The principal decided to add all students' details in a student's attendance marking system so he would be able to make the attendance after the main morning assembly once. Think you are a reputed database engineer and the principal required to make a database while other developers developing the system. The details have been given below. මේකෙන් කියන විදිහට වාසීෂන් එකේ ඇක්ටිව් ස්කූල් එක වෙලා තියෙන්නේ කැවිදිගොල්ලාව සෙන්ට්‍රල් කොලේජ් එක. මේ ස්කෝලේ ප්‍රින්සිපල් තීරණය කළා තියෙනවා උදේ ඇසෙම්බලි එක ඉවර වුණාම ළමයින්ගේ ඇටෙන්ඩන්ස් ඔක්කොම මාක් කරන්න. ළමයින්ගේ ටීචර්ස්ලාගේ පහළ තොරතුරු වලට අනුව අපිට ඩේටාබේස් එක හදන්න කියලා තමයි ප්‍රින්සිපල් කියන්නේ. අපි බලමු කොහොමද ඩේටාබේස් එක හදන්න කියලා. Create a database named Graphically School and insert these data to tables graphically. අපිට graphically tables වල data add කරන්න කියලා තියෙනවා. After you create the database, the principal wanted to check your database for bugs. He has given you some scenarios. Read them carefully and write queries to get result. මේ database එකේ bugs තියෙනවද බලන්න question වගේක් දීලා තියෙනවා principal. ඉතින් ඒවට හරියටම උත්තර ගන්න කියලා තමයි අපිට කියන්නේ. හරි අපි බලමු tables ටික හදලා database එක කොහොමද හදන්න කියලා. අපිට මේකට අනිවාර්යෙන් relationship පාවිච්චි කරන්න වෙනවා. මොකද මේ හැම එකටම ID දීලා හැම ID එකක්ම මේකට foreign වෙලා තියෙනවා. ඉතින් මේක හදන්න මම MySQL Workbench එක පාවිච්චි කරනවා. අපිට මුලින්ම තියෙන database එක හදන්න MySQL Workbench එකට මේ විදිහට ගිහිල්ලා new module එකක් open කරගන්න ඕන. අපේ database එකේ නම තමයි Graphically School. ඉතින් මෙතන double click කරලා අපි database එකට නම දෙනවා. මේ විදිහට නම change කරලා මෙතන double click කරලා ER diagram එක open කරගන්න ඕන. අපිට tables තුනක් හදාගන්න තියෙනවා. පළවෙනි table එක තමයි student table එක. මේ විදිහට table එකක් add කරගෙන මේක double click කරලා අපි මෙතන table එකේ නම දෙමු. ඊට පස්සේ අපිට columns ටික add කරගන්න තියෙන්නේ. අපි add කරගමු columns ටික. පළවෙනි එක අපිට number කියලා තියෙනවා. දෙවෙනි එක අපිට name කියලා තියෙනවා. තුන්වෙනි එක අපිට birthday කියලා තියෙනවා. අපි ඊළඟට තියෙන columns තුන add කරන්න යන්නේ. ඒක අපි foreign වෙද්දි තමයි ඒක add කරන්නේ. ඊට පස්සේ අපිට තියෙන grade කියන table එක ඉස්සලා වගේම මෙතනින් table එකක් හදා ගන්නවා. ඒකට grade කියලා නම දෙනවා. මේ පළවෙනි ID කියලා දෙනවා. ඊට පස්සේ තියෙන එකට grade කියලා දෙනවා. හරි. ඊට පස්සේ අපිට අනිත් column එක තමයි village. table එකක් හදා ගන්නවා. table එකේ name එක village කියලා change කරනවා. ඊපස්සේ පළවෙනි එක ID එක දෙවෙනි එක village කියලා දෙනවා. අපිට ඊළඟ table එක තියෙන්නේ transport කියලා. අපි table එකක් හදා ගන්නවා. table එකේ name එක transport කියලා දානවා. පළවෙනි එක ID එක දෙවෙනි එක transportation
method කියලා තියෙන්නේ. හරි මේ විදිහට අපි tables තුනම හදාගත්තා. හරි අපි දැන් tables වල data types ටික දාගමු. student කියන එක ගත්තොත් student කියන එකේ number කියන එක int තියමු, name කියන එක වාච තියමු, birthday කියන එකට ගන්න ඕන time and date කියන එක. අනිත් ඒවා වෙනස් කරන්න දෙයක් නැහැ, ඒවා ඒ විදිහටම තියන්න ඕන. අපි එහෙනම් relation කරගමු. මෙතන student table එකත් එක්ක තමයි අනිත් තුන relation කරන්න ඕන. මේ තුනටම එන්න ඕන one to many කියන relation එක. ඉතින් අපි දාගමු. ඉස්සෙල්ලාම many පැත්ත තමයි click කරන්න ඕන. ඊට පස්සේ one පැත්ත. හරි. ඊට පස්සේ මෙතන ID කියලා තියෙනවා අපිට දීලා තියෙන එකේ මෙතන ID කියලා නැහැ අපි ඒක අයින් කරගන්න ඕන. දැන් අපි අපේ database එක add කරගන්න ඕන මේක forward engineer කරලා database forward engineering කියලා click කරලා අපේ password එක ගන්න ඕන. next so මෙතන ඔක්කොම successful වුණා. close කරනවා. හරි අපි බලමු HD එකේ හැදිලාද කියලා. කැබිතිගොල්ලෑව ස්කූල් කියලා එකක්. හරි අපිට බලා ගන්න පුළුවන් කැබිතිගොල්ලෑව ස්කූල් කියලා එකක් හැදිලා තියෙනවා. ඒකේ ඔක්කොම tables ටික තියෙනවා. හරි අපිට තියෙන දැන් graphically data ටික add කරගන්න. අපි add කරගෙන යන්න data ටික. ඒ වගේම transport එකේ data ටිකත් add කරගන්න ඕන. මේ විදිහට village එකේ data ටිකත් add කරගන්න ඕන.
අපි ඊළඟට ස්ටුඩන්ට් ටේබල් එකේ data ටිකත් add කරගන්න ඕන. හරි මේ විදිහට මම data ඔක්කොම add කරගත්තා. මෙතන පොඩි වෙනස්කමක් කරා. මෙතන birthday කියන එකට date time කියන එක දාලා තිබ්බේ. හැබැයි අපේ scenario එකේ time එකක් දීලා තිබ්බේ නැහැ මට. හරිදුනා. ඒ නිසා මෙතන date කියන එක විතරක් select කරගත්තා අපි. මෙතන data type එක date කියන එක විදිහට select කරගත්තා. එහෙනම් අපි යමු questions වලට. Select all students who study in grade 6 who's join කරලා. අපිට grade 6 වල ඉගෙන ගන්න හැම ළමයෙක්ම හොයලා ගන්න කියනවා. බලමු. හරි මම මේ විදිහට core එක type කරගත්තා. මම මේක explain කරන්නම් දැන්. select all from කියන එකෙන් වෙන්නේ මෙතන ඔක්කොම details ටික ගන්නවා කියන තමයි මේ select all from කියන එකෙන් වෙන්නේ. මේ තරු ලකුණෙන් තමයි all කියලා කියන්නේ. මේ wave mark එක ඇතුළේ තියෙන්නේ student. ඒ student table එකෙන් තමයි අපි ගන්නෙ. ඊට පස්සේ මේ inner join කියන එකෙන් අපි table එකකට සම්බන්ධ කරලා තියෙනවා. ඊට පස්සේ අපි මේ අපේ table එකේ foreign වෙලා තියෙන column දෙක අපි සමාන කරන්න ඕන. ඊට පස්සේ මේ student කියන එකේ grade කියන column එකත් grade කියන එකේ id කියන column එකත් තමයි එකට සම්බන්ධ වෙන්නේ. ඊට පස්සේ අපි where කියලා පාවිච්චි කළා. where කියලා keyword එක පාවිච්චි කළා. grade කියන table එකේ grade කියන column එකේ 6 වෙච්ච සේරමයිගේ විස්තර ටික තමයි අරගන්න කියලා කියන්නේ. හරි අපි ඔබේ දෙවෙනි ප්‍රශ්නට යමු. Select birthdays of the students who come from Padaviya by bus. මේකෙන් කියන්නේ පදවියේ බස් එකෙන් ආපු ළමයින්ගේ birthdays ටික ගන්න කියලා. මේ විදිහට තමයි අපේ දෙවෙනි ප්‍රශ්නට අදාළව join query එක ඉන්නේ. මම මේක මුලින්ම පැහැදිලි කරන්නම්. මුලින්ම student කියන table එකෙන් birthday කියන එක select කරලා අරගන්න ඕන. ඊට පස්සේ මෙතන village කියන table එකයි transport කියන table එකයි දෙකම inner join කරලා තියෙනවා. ඊට පස්සේ මෙතන where කියන keyword එක පාවිච්චි කරලා village කියන table එකේ village කියන එක සමානද කියලා බලනවා පදවියට. ඊට පස්සේ and කියලා දාලා and කියන එකෙන් සහ කියලා වගේ තමයි අදහස් වෙන්නේ. ඊට පස්සේ transport කියන table එකේ transportation method කියන එක බස් එකට සමානද කියලා බලනවා. මේ දෙකම හරි ගියොත් තමයි මේක execute වෙන්නේ. එතකොට මේ පදවිය කියන එකයි මේ බස් කියන එකයි දෙකම true වුණොත් තමයි අපිට හරි birthdays ටික පෙන්වන්නේ. හරි අපිට බලා ගන්න පුළුවන් ඒ අදාළ birthdays ටික විතරක් මෙතනින් ඇවිල්ලා තියෙනවා.
හරි අපි බලමු ඊළඟ question එක මොකක්ද කියලා. Select names of the students who study at grade 9 and come from මිහින්තලේ on foot. මිහින්තලේට පයින් එන grade 9 students ලගේ details ටික ගන්න කියලා තමයි කියන්නේ අපි බලමු. හරි මම මේ විදිහට question 3 එකට අදාළව join query එක type කරගත්තා. අපි බලමු මේක මුලින් නම් කොහොමද වෙන්නේ කියලා. අපි ඒකට මුලින්ම අපේ tables තුනම student table එකට join කරනවා. ඒක නිසා අපි student ගේ name එක ගන්න විදිහට අපි select query එක දාගෙන තියෙනවා මෙතනට. ඊට පස්සේ අපේ tables තුන ඉන join කරලා තියෙනවා. ඊට පස්සේ where කියන keyword එක දාලා ඊට පස්සේ අපි where කියන keyword එක දාලා අපේ condition ටික දාගෙන තියෙනවා. ඊට පස්සේ අපි village කියන table එකේ village කියන column එක මිහින්තලයට සමාන කරලා තියෙනවා. ඊට පස්සේ end එකක් දාලා ඊට පස්සේ transport කියන එකේ transportation method කියන එක වෙන්න ඕන food. ඊට පස්සේ සහ කියලා පාවිච්චි කරලා තියෙනවා end එකෙන්. ඊට පස්සේ grade කියන table එකේ grade කියන column එක 9 වෙන්න ඕන. මේකෙන් අපි ගන්න මිහින්තලේ ඉඳලා ඉස්කෝලේට පයින් ආපු grade 9 students ලගේ names ටික අපි execute කරලා බලමු. හරි මේක execute කරාම අපිට මේ විදිහට නම් දෙක පෙන්නනවා. මේ විදිහට අපේ database management system question set 10 එක ඉවර වෙනවා. අපි question set 11 එකෙන් හම්බෙමු.